උණුසුම් පුවත් ලදසුන් ගැන එන අපගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැල්ලපන තවත් උණුසුම් පුවතක්. තමන්ට බදුසන ලබා දෙන ලෙස පෞද්ගලික උපරක උපකාරක පන්ති ගුරුවරුන් රජයෙන් ඉල්ලීමක් කරනවා. ඔවුන් නියෝජනය කරන සමස්ත ලංකා වෘත්තීය දේශකවරුන්ගේ සංගමය ඊයේ මධ්‍යම කැඳවමින් සඳහන් කළේ පවතින ආර්ථික අර්බුදය හමුවේ 2018 වසරෙන් පසු සිය සංගමය ගස්තු වැඩි කිරීමක් සිදු කරන නැති බවයි. කෙසේ වෙතත් පසුගිය වසර කිහිපය තුළ විශාල ලෙස පිරිවැය ඉහළ ගොස් ඇති බවයි එම සංගමයේ ජාතික සංවිධායක ජනක් කුෂාත් සහ අනුශාසක සමන් ජයසිංහ ප්‍රකාශ කළේ. මෙවැනිම සුම්පුවත් ලදසනින් දැන ගැනීමට අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.